ආයුබෝවන් කියලා පිළිගන්නවා ආදරණීය ඔයාලා සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. ඔන්න යාළුවනේ අද අපි අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ උඩුගම්පොළ නගරයේට ඉතා ආසන්නයෙන් පිහිටි වටිනා නිවසක් පිළිබඳ විස්තරයක්. මේ නිවස ඉදි කරලා තියෙන්නේ ගම්පහ උඩුගම්පොළ ප්‍රදේශයේ කොරස් හන්දියේ. ගම්පහ නගරයට කිලෝමීටර 7ක් දුරින් ගම්පහ නයිවල ප්‍රධාන බස් මාර්ගයට මීටර 100ක් දුරින් ඉදි කරලා තියෙන වටිනා නිවස පර්චස් 9.5ක වටිනා සින්නක්කර උපස් සහිත ඉඩමක තමයි ඉදි කරලා තියෙන්නේ. මේ නිවසේ නිදන කාමර දෙකක් තියෙනවා. ඊට අමතරව මුළු තැංගයක් සාලයක් සහ නාන කාමරකින් සමන්විත වෙනවා. මීට අමතරව එළියෙන් වැසිකිළියක් ඉදි කරලායි තියෙන්නේ. විදුලිය, නල ජලය, පුළුල් ප්‍රවේශ මාර්ග, පිරිසිදු ලියකියවිලි ඇතුළු සියලු පහසුකම් සමග ඔයාට මේ වටිනා නිවස රුපියල් ලක්ෂ 38,000කට මිලදී ගන්න පුළුවන්. මිල ගණන් සාකච්ඡා කරන්න වගේම තවත් විස්තර අවශ්‍ය නම් වීඩියෝ එකේ පහතින් තියෙන දුරකථන අංකය නැමතුමක් දීලා ඔයාට තවත් විස්තර ලබා ගන්න පුළුවන්. ඉදමහා නිවස පරීක්ෂා කිරීමට අවශ්‍ය නම් කතා කරලා කලින් දිනයක් වෙන් කරන්න පැමිණෙන කිරත් විශේෂයෙන් මතක් කර සිටිනවා. බොහොමත්ම ස්තුතියි.